බාසාමයේ සැකිල්ලක් ගැන අපි කතා කළා. බාසාමයේ සැකිල්ලක් ගැන කතා කරනකොට ඇත්තටම මේ ප්‍රධාන වශයෙන්ම සියලුම සත්ත්වය හඳුනන විදිහ මූලික වශයෙන් හඳුනා ගන්නා විදිහ හිතන විදි සමානයි. ඒ හිතන විදි වලට හිතන විදි එළියට දාන්න භාෂා ක්‍රමයක් හැදෙනවා. හැදුනට පස්සේ ඒ සැකිල්ල මත පිහිටලා ඒ පුද්ගලයා හිතන විදි නහනා විදයි. එතකොට ඒකේ බේස් එක හැමතිස්සෙම සමාන ගතියක් තියෙනවා. එතකොට මේකේ මම කැමති මෙන්න මෙහෙම පොඩ්ඩක් කතා කරන්න. ඔන්න කෙනෙකුට හිතන්න පුළුවන් මේ මිනිසා එහෙම නැත්නම් මම කියලා ඔන්න හිතා ගන්න පුළුවන්. දැන් එතකොට මේ එක්තරා විදිහක හිතාගෙන ඉන්නා මම කියලා කෙනෙකුට හිතා ගන්න පුළුවන්. ඒක මේ ඒක වචනානුරූපව කෙනෙක් ඔන්න කතා කරන භාෂාවේ මම කියන කෙනා නැත්නම් මිනිසා කියලා කියනවා, පුරු අපි කියන පුරිසෝ කියලා කියනවා, බුද්ධෝ කියලා කියනවා. ওই විදිහට ඒක වචනානුරූප කතා කරන්න පුළුවන්. ඕක ඊට පස්සේ ඒකෙන් පැටවු ගහලා මේක ද්විගුණ වෙන්න පුළුවන්. මේ මේක ඊට පස්සේ මිනිස්සු මම කියන එක අපි කියලා කතා කරන්න කෙනෙකුට පුළුවන්. මේ චින්තනේ එන්න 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 දැන් මේක වෙඩි වෙන්න පටන් ගන්නවා. එතකොට මේක භාෂාවට හිත නවත්තා නැතුව අපි බලන්නට ඕන ඇයි මේ විදිහට මේම හිතෙන්නේ, මේ විදිහට මෙහෙම වචන එළියට එන්නේ, මේ අපි හිතන විදිහ නේද, මේ අපි කල්පනා කරන විදිහ නේද. ඊට පස්සේ මා විසින් කියලා එකක් අපිට අරගන්නට පුළුවන්. ඔන්න මේක කලේ කවුද, මේක කලේ මේක මම, මා විසින් මම මේක කළා කියලා කෙනෙකුට හිතෙන්නට පුළුවන්. ඊට පස්සේ අපි තව කියනවා මේ කරණාර්ථය, මේ කරණ කොටගෙන අපිට මේක කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ පොළව හරනවා උදැල්ලකින්, පොළව උදැල්ලකින් හරනවා ඔන්න ඔය වගේ. ඊට පස්සේ මම මේක ගෙනහිල්ලා අර මනුස්සයාට මම දුන්නා ඔන්න ඔහොම දේවල් අපේ ගාව තියෙනවා. ඒ කියන්නේ යමෙකුට යමකට අපිට යමක් කරනවා හෝ කියන හෝ අන්න ඒ වගේ මේ ස්වරූප තියෙනවා. ඊට පස්සේ ඔහු කෙරෙන් කියලා අපිට අරගන්නත් පුළුවන්. ඔහු කෙරෙන් කියලා අරගන්නත් පුළුවන්. ඒ ඔහු කෙරෙන් මේ තමයි මට මේක ලැබුණේ. නැත්නම් ඒ රැස් විහිදෙන්නේ ඔහු කෙරෙන් රැස් විහිදෙනවා. ඈ ඉතින් ඔන්නේ විදිහට එක එක දේවල් අරගන්න පුළුවන්. ඊට පස්සේ එයාට අයිති නැත්නම් මට අයිති හෝ වේවා, එයාට අයිති හෝ වේවා, අයිතියක් හංගවන පද අරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඔහු කෙරෙහි කියලා මේ අපිට අරගන්නට පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට සාමාන්‍ය මම ඔය පාලි භාෂාවේ තියෙන විභක්ති රටා ටිකක් මම ඔය කතා කළේ. මේ ඔන්නේ විදිහට ඔය පාලි භාෂාවේ තියෙන විභක්ති රටා ටික මම අරගත්තේ. මොකද ඒක එක්තරා ආධ්‍යාත්මික භාෂාවක් නිසා මෙන්න මේ විදිහේ හිතීමක් හිතන ගතියක් මේ සත්වයා තුළ තියෙනවා. එහෙම හිතලා එයා කතා කරනවා. කතා කරන විතරක් නෙමෙයි ඔය ක්‍රමයට එයා මේ අරමුණු වලදී රැවටෙන ගතියකුත් ඔහුගේ තියෙනවා. දැන් අපි හිතමුකෝ මිනිස්සෙක් ඔන්න ඇවිදගෙන යනවා. ඇවිදගෙන යනකොට අපිට හිතෙනවා මේ මිනිස්සයා මේ පොළොව උඩ ඇවිදගෙන යනවා කියලා අපිට හිතෙනවා. මේ මිනිස්සයා මේ පොළොව උඩ ඇවිදගෙන යනවා කියලා අපිට හිතෙනවා. එතකොට ඔහු ඉන්නේ පොළොව උඩ. මේ මිනිස්සයා ඉන්නේ පොළොව උඩ. එතකොට මේ මිනිස්සයා පොළොව උඩ ඉන්නවා කියලා අපිට එක්තරා මඤ්ඤණාවක් අපිට ඇති කරගන්න පුළුවන්. දැන් මේ ඇහැට පේන මේ රූපවල මේ පොළොව උඩ නෙමෙයිද මේ දානශාලාව තියෙන්නේ, මේ ගස් තියෙන්නේ, මේ බංකු තියෙන්නේ. නැත්නම් මම හෝ ඉන්නේ මේ පෘථුවිය උඩ නෙමෙයිද? එතකොට පෘථුවියෙන් නෙමෙයිද මාව දැන් මේ විකාශනය වෙලා තියෙන්නේ? අපේ මේ කෙලෙස් ටික ඔක්කොම දැන් අපිට පෙන්නලා දෙනවා උඹ පෘථුවිය උඩ ඉන්නේ කියලා. එතකොට මේක හරිම හරිම මේ ඉතින් හරිම සියුම් එකක්.
ඒ කියන්නේ මේ මෙතෙන්දි ප්‍රශ්න ඇහුවේ නැත්නම් මේ මාත් අසරණයි මොකද හේතුව මේ අහන විදිහට තමයි මේකෙදි මේ අර ඇතුළේ ටික එළියට එන්නේ එහෙම නැති වුණොත් එහෙම මේ නිකම්ම නිකන් අමු අමු විස්තරයක් තමයි යන්නේ මොකද මේ කිසිම මෙලෝ රහක් නැති වෙනවා ඉතින් ඒ වගේ මේ පෘථිවිය උඩ ජීවත් වෙන එකක් තියෙන්නේ ඒ එතකොට දැන් පෘථිවියෙන් කියලා කිව්වහම පටවින් මේති මඤ්ඤති පටවින් මඤ්ඤති අන්නේ පද ටික මේක දැන් අර පොතේ තියෙනවා පටවියා මඤ්ඤති ඒ කියන්නේ මම පෘථිවිහි පිහිටීමි කියලා මේ ගැනීමක් තියෙනවා මම පෘථිවිහි පිහිටීමි කියලා ගන්නවා කියලා කියන්නේ දැන් මේ අපි අරගෙන තියෙන එක තමයි මේ පෘථිවිය උඩ ඉන්නේ මේ පෘථිවිය උඩ පිහිටලා මේ ඉන්නේ එතකොට මේක මඤ්ඤණාව එතකොට මේ මඤ්ඤණාවක් කියලා කියන්නේ පටවි ධාතුව මඤ්ඤණා කිරීමක් කියලා හොඳට දැනගන්නට ඕන ඒ පටවින් පටවිතෝ සංජානති පටවින් පටවිතෝ සංජිත්ත පටවින් මඤ්ඤතිනි පටවින් මඤ්ඤති කරලා දැන් මේ මඤ්ඤති කියන එක අපි කලින් කතා කළා පටවින් මඤ්ඤති දැන් එහෙල දෙන්නේ පටවියා මඤ්ඤති මම පෘථුවිහි පිහිටියේ විමි කියලා කියනවා ඒ කියන්නේ මේ පෘථුවිය තුල පිහිටලා ඉන්නේ කියලා මේ මේකේ අර්ථ දක්වලා තියෙනවා ඊට පස්සේ කියනවා පටවිතෝ මඤ්ඤති මම පෘථුවියෙන් බැහැර වෙමි කියලා කියනවා පෘථුවියෙන් බැහැර වෙලා යන්නටත් පුළුවන් ඊට පස්සේ කියනවා පටවින් මේති මඤ්ඤති පෘථුවිය මගේ කියලා හිතනවා කියලා කියනවා ඊට පස්සේ කියනවා පෘථු පටවින් අභිනන්දති පටවිය අභිනන්දනේ කරනවා කියලා කියනවා ඉතින් මේ කාරණා පැහැදිලි කරගන්න ගියාම දැන් අපි හිතමුකෝ පටවින් පටවි පටවිතෝ මඤ්ඤති ඒ කියන්නේ පෘථුවියෙන් බැහැර වෙමි කියලා කියනකොට කෙනෙක් මේ පෘථුවියෙන් බැහැර වීම මඤ්ඤණාවක් විදිහට පෙන්නනවා කියලා සරලව අපිට තේරුම් ගන්න පුළුවන් අපි මේක පොඩ්ඩක් බාහිරව තේරුම් ගන්න බලමු කවුරු හරි පොඩි ළමෙක් ඉන්නවා පොඩි ළමයාව අම්මා වඩා ගත්තොත් අපි මොකද කියන්නේ උන් ඔය මානසික මට්ටම මොකක්ද පොළවේ ඉන්න ළමයාව අම්මා ගන්නවා අතට එතකොට මේ එක්තරා පෘථුවියෙන් බැහැර වීමක් මේ පෘථුවියෙන් එක්තරා විදිහක බැහැර වීමක් ගැන කරනකොට එක්තරා මඤ්ඤණාවක් මේ ඇසින් දකින්න රූපයක් ගැන මම මේ කතා කරන්නේ ඇසින් දකින රූපයක් ගැන පෘථුවිය මඤ්ඤණා කරපු එක්තරා ආකාරයක් මේ. දැන් අපි මෙහෙම හිතමු. දැන් ඔන්න කෙනෙක් ඉන්නවා. ඒ මිනිස්සයා ඇවිල්ලා මේ පොළවේ මැටි ටිකක් හාරගෙන ගෝණීක දාලා අරගෙන යනවා. ඒ මොකද්ද? මේ එක්තරා විදිහක පෘථුවියෙන් බැහැර වීම. ඒ බාහිර වශයෙන් මම මේ කියන්නේ. එතකොට කෙනෙක් මේ මෙතන ඉඳන් අතින්ට යනවා නම් මොකද්ද එතකොට දැන් මම මෙතන ඉඳලා ඔතෙන්ට එනවා නම් මේ පෘථුවි අතහැරලා ඔතෙන්ට මම ඇවිල්ලා තියෙනවා මේකත් මොකද්ද එතකොට මේ එක්තරා මේ පෘථුවියෙන් බැහැර වීමක් මේ සිද්ධ වුනේ මේක සතර මහා ධාතුන්ට පොදු එකක් ඉගෙන ගත්තාම හැම එකකටම දාලා බලන්න මේ මේකත් එක්තරා විදිහක පෘථුවියෙන් බැහැර වීම. දැන් නම් මම පොට්ටික ඔක්කොම තාගෙන ආපහු වෙන තැනකට මම යනවා සාමිනාන්ත කියලා. ඔන්න ආපහු මම ඔන්න වාහනේ නැගලා ගියා කියන්නකො. ඒකත් මොකද්ද? පෘථුවියෙන් බැහැර වීම. එක්තරා විදිහක පෘථුවියෙන් බැහැර වීම. ඉතින් ඔය විදිහට ඔය බැහැර වීම තියෙනවා. ඔය විදිහට පෘථුවියෙන් බැහැර වීම තියෙනවා. ඒකට අපි කියනවා මේ පටවිතෝ මඤ්ඤති කියලා. සන්නස අපි පටවිය මතම අපි තදනින්ද හිටියත් පොරෙන් බැහැරීමක් වෙන්නේ නැහැ නේ. සංඥා බැහැරුණාක් නේ එහෙමද? මොකද්ද? අපි දැන් පොළව මතමේ ඉඳලා මේ සංඥාව අපි පොරෙන් බැහැරුණා කියනවා නේද? ඒකේ පිළිදාගෙන යන පොරේ බැහැරුණා කියනවා නේ.
එතකොට දැන් අපි සංඥාව ඇතිවෙන තුනත් සද්ද නින්දරත්නම් පස්සේ අපි පොළොව මත ඉන්නවා සංඥාව එතකොට සංඥාව ඉදලා නැහැ සද්ද නින්දෙදී අපි පොළොව මත ඉන්නවා කියන්නේ තැහැරුණාට පස්සේනේ එතකොට තද නින්දෙදී මේ මොකුත් නැහැ සංඥාවක් නැහැ සංඥාවක් නැහැ කියන්නේ එතන ගන්න ඕන හොඳම අර්ථකථන තමයි රාග දේශ මොහනේ සරාගනේ සදෝසනේ සමෝහනේ අයමන ඔව් රහතන් වහන්සේ නමක් වගේ නමුත් සිහිය නැති හින්දා රහත් නැහැ රහතන් වහන්සේ නමක් වගේ නමුත් සිහිය නැහැ නේ එතෙන්ද ඒතර කොයි වගේද කියලා නින්ද කොයි වගේද කියලා කියන අපිට සිහිය උපදින්නේ ඉතින් නමුත් අපිට මේ අන්න ඒ වගේ ඒ නිසා මේ නින්දේදී අපිට බෑ මොකක්ම කියන්නේ නින්දෙන් අවදි වුණාට පස්සේ තමයි අපි මේ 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 ප්‍රශ්න ටික ඔක්කොම පටන් ගන්නෙ ඔව් දැන් මේ ප්‍රශ්නේ බොහොම හොඳ ප්‍රශ්නයක් දැන් ඔන්න කෙනෙකුට නින්ද යනවා නිදා ගන්නකොට දැන් මම ඇඳ උඩ ඉන්නේ කියලා නැගිට්ටට පස්සේ ඇඳෙන්න තමයි බහින්නේ ඉතින් සමහරු ඉතින් නැගිටලා හොයන ලොකෝ ඇඳන් හිටපු තරම කියලා පුළුවන් ඔක්කොම තිය එක තැනමයි ඔය චලනයක පවා හැම මේ කරන චලනය ඔය කරන චලනය මේ මම කරන චලනය මේ හැම තැනම තියෙන්නේ ඔය මේ මේ ටික වෙන්නේ මේ අමු මංජනාව වෙන්නේ ඇහි පිල්ලම් ගහනවන ඇඟ පොඩ්ඩක් හොල්ලනවන කකුල තුට්ටක් වරනවන ඔළුව පොඩ්ඩක් හොල්ලනවන මේක ඇහිල පෘථුවිය මගේ කියලා ගෙනිලා පෘථුවියෙන් බැහැර වීම ඈ එහෙම නැත්නම් පෘථුවියෙහි පිහිටීම මොකද මේ පැත්තට ඇඟ හැරවලා තව තැනක පිහිටවන්නනේ මේ හදන්නේ ඒකනේ කියන්නේ යතහ තිතං යතහ පනිහිතං මුලින්ම ධාතුසෝ එක මුලින් බලන්න කියන ධාතුසෝ ධාතු විදිහට යම් විදියකින් පිහිටා සිටීද ඒක ධාතු විදිහට බලන්න කියලා ඒක කඩනවා ටික ටික මූලික ශික්ෂණය ඒක එතනින් කරන ඒකයි මම කියන්නේ ප්‍රශ්න නැහැවනම් මේ ටික එන්නේ මොකද මේක මාතෘකාව ගැඹුරුයි ඔබ වහන්සේලා ගැතේ මේක ලොකු පාට් එකක් තියෙනවා මේ මගේ ඇතුලේ ටික ගන්න බෑ ඔහින් අහන්න නැතු මොකද අර උඩින් තියෙන ටික මම කිව්වා ඉවරයි ඊට පස්සේ මාව ගොළු වෙනවා මොකද මේ සූත්‍රය අමාරුයි මේ සූත්‍රය හරි අමාරුයි අමාරුයි නමුත් කියන්න දේවල් තියෙනවද නැද්ද කියන මන් දන්නේ දන්නේ ප්‍රශ්නයක් ඇහුවොත් විතරයි ඒ නිසා දැන් බලන්න මේ අහපු ප්‍රශ්නේ ඇත්තටම හොඳ ප්‍රශ්නයක් ඕ බලන්න හිත යොදලා හැම තැනම මේ ටික නෙමෙයිද වෙන්නේ කියලා පුතු වීහි පිහිටන්නේ නැද්ද පුතු වීම් බහැර වීමක් වෙන්නේ නැද්ද චලනයක් වෙනකොට ඇයි ඊකින් බහැර වෙලා මේ යන්න හදන්නේ අපි දැන් පෘථුවියෙන් බහැර වෙන්න හදනවා ඈ එතකොට පෘථුවියෙන් බහැර වෙද්දි හෝ පෘථුවියේ ඉඳෙද්දි හෝ ඒ බහැර වෙන පෘථුවිය හෝ බහැර වෙලා යන්න හදන පෘථුවිය හෝ මගේ නෙමෙයිද ඒක මගේ නෙමෙයිද ඒක ඒක මගේ ඒක වෙන කහාගේවත් නෙමෙයි මගේ වෙන්නේ අපි උපාදානෙ හින්දා නෙමෙයි මේ අපේ තණ්හාව නිසා තණ්හාව අපේ තණ්හාව නිසා ආත්මයත් එහෙමයි ඈ මම මගේ ආත්මය කියන එකත් ඒ විදිහම තමයි ඔව් වැඩක් සිහිනකින්වත් කෙනා නැහැ. නමුත් මම ඉන්නවා. කෙනා කියන එකට සාපේක්ෂ වූ සත්‍යයා පුද්ගලයා හරිමි ඒ ටික නැහැ. කෙනාගෙන් මිදිලා. කෙනාගෙන් මිදෙනවා යා. නමුත් මම කියන එකට අදාළව තව වෙන ප්‍රපංච තියෙනවා. මම කියන එකට අදාළව තව ඒ කියන්නේ දිට්ඨිය නැති වුණාට තණ්හා දිට්ඨිය කරපු ටික තණ්හාවට කරන්න බැරි එයි. ඒ කියන්නේ සක්කාය දිට්ඨිය යාට නැහැනේ. සක්කාය දිට්ඨිය වගේ වැඩක් එයාට මේ මේ තණ්හාවෙන් කරන්න පුළුවන්. නමුත් සක්කාය දිට්ඨිය නෑ එතන. එයාට සමහර විට කෙනෙක් ඉන්නව ඉන්න පුළුවන්. ඒත් අපි ඔය කියන කෙනා නෝවේ. මොකද ඒක මමයා විතරයි ඉන්නේ. මම ඉන්නවා කෙනා නෑ. මේ මම කියන එක්කෙනත් එක්තරා විදිහක කෙනෙක්. මම කියන කෙනා එක්තරා විදිහක නමුත් අර කෙනා නෙවෙයි. අර සක්කාය දිට්ඨියේදී අරගන්න මේ කෙනෙක් කියලා ගන්න එක තියෙන්නේ ඒ කෙනාට අයිති රූප වේදනා සංඥා සංකාර විඤ්ඤාණ ඔක්කොම මේ සත්‍යය කියන ගණේට යනවා පුද්ගල සංඥාවක් කියන ගණේට යනවා ඈ සක්කාය දිට්ඨිය මේ තමා වශයෙන් ගියව දෘෂ්ටියක් තියෙන. කියන්නේ මේ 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 මම කියලා තමයි ඒකට භාෂාවේ විදිහට කියන්නේ. ඒ කියන්නේ මම කියලා කෙනෙක්.
වෛද්‍යවරයෙක්, ගුරුවරයෙක්, පොඩි ළමයෙක්, ලොකු ළමයෙක් මේ කිනා බවට පත් වෙන හැටි. ඒ කියන්නේ දිට්ඨියෙන් ඔහු සත්‍ය පුද්ගලෙක් බවට පත් වෙනවා ඒ ආකාරයක දිට්ඨියෙන් ඒක සිද්ධ වෙන දෙයක්. මොකද තණ්හාවෙන් සිද්ධ වෙන දෙයක් තියෙනවා, මාන්නෙන් සිද්ධ වෙන දෙයක් තියෙනවා, දිට්ඨියෙන් සිද්ධ වෙන දෙයක් තියෙනවා කියලා මේව තණ්හා මාන දිට්ඨිවලින් සිද්ධ වෙන දේවල් තියෙනවා.